මේ ෆෝන් එකේ කැමරා ගැන කතා කරනවා නම් ඩෙප්ත් කැමරා එක 5 මෙගාපික්සල් f2.2 අපේචර් එකක් තියෙනවා. ඒ වගේ මේන් කැමරා එක 64 මෙගාපික්සල් f1.8 අපේචර් එකක් තියෙනවා. අල්ට්‍රා වයිඩ් කැමරාව ගත්තාම 12 මෙගාපික්සල් f2.2 අපේචර් එකක් තියෙනවා. ඒ වගේ මැක්‍රෝ කැමරාව 5 මෙගාපික්සල් f2.4 අපේචර් එකක් තියෙනවා. ඒ වගේම ෆ්‍රන්ට් කැමරාව ගත්තාම 32 මෙගාපික්සල් f2.2 අපේචර් එකක් තියෙනවා. අපි ෆෝන් එකේ කැමරා ක්වොලිටි එක කොහොමද කියලා බලමු දැන්.